ජෛව විවිධත්වය. යම් පරිසරයක වෙසෙන සියලුම ජීවීන් ද ඔවුන් සමඟ අන්තර්ක්‍රියා කරන භෞතික පරිසරය ද එක්ව ගත් කල එය පරිසර පද්ධතියක් ලෙස හැඳින්විය හැකිය. පරිසර පද්ධති අතර පවතින විවිධත්වය පරිසර පද්ධති විවිධත්වය ලෙස හැඳින්වේ. ජීවි විශේෂ සැලකූ විට දේහ හැඩය, ප්‍රමාණය, පෝෂණ රටා, ප්‍රජනන ක්‍රම ආදී ලක්ෂණවල විශාල විවිධත්වයක් දැකගත හැකිය. ජීවි විශේෂ අතර පවතින විවිධත්වය විශේෂ විවිධත්වය ලෙස හැඳින්වේ. නූතන මානවයා හෝමෝ සේපියන් සේපියන් විශේෂයට අයත් වේ. ජීවී විශේෂ තුළ පවතින මෙම වෙනස්කම්වලට හේතුව ජාන විවිධත්වයයි. ජෛව විවිධත්වයේ වැදගත්කම. ජල මූලාශ්‍ර ආරක්ෂා කිරීම. පස ආරක්ෂා කිරීම. දේශගුණික සාධක හිතකරව පවත්වා ගැනීමට. පරිසර දූෂණය අවම වීම. විනෝදාස්වාදය, විවිධ පර්යේෂණ, අධ්‍යාපනික කටයුතු සඳහා ජෛව විවිධත්වය වැදගත් වේ. දැන් අපි බලමු ජෛව විවිධත්වය සඳහා ඇති තර්ජන මොනවාද කියලා. මෙය කොටස් දෙකකින් දැක්විය හැකිය. ස්වාභාවික ක්‍රියාවලි. උල්කාපාත වැටීම. ගිනි කඳු පිපිරීම. සුනාමි. නාය යෑම්. ජල ගැලීම් මීට උදාහරණ වේ. මානව ක්‍රියාකාරකම්. ඉහළ යන ජනගහනයේ අවශ්‍යතා සඳහා වනාන්තර යොදා ගැනීම නිසා වනජීවීන්ගේ වාසස්ථාන අහිමි වේ. මානව ජනගහනය නිසා සම්පත් අධික පරිහරණයත් සමඟ පරිසරයට එකතුවන ද්‍රව්‍ය නිසා පරිසර සමතුලිතතාවය බිඳ වැටී යාම් එනම් පරිසර දූෂණය නිසා ජීවීන්ගේ පැවැත්මට විවිධ තර්ජන ඇතිවේ. ජාන විකිරණය කළ නව ජීවී විශේෂ නිසා අනාගතයේ දී ජෛව විවිධත්වයට අනිසි බලපෑම් ඇති විය හැකිය. පරිසර පද්ධතියක ලක්ෂණ. ජීවී සංඝටක මෙන්ම අජීවී සංඝටක අතර ද අන්තර්ක්‍රියා සිදුවේ. ශක්තිය ඒක දිශාථිකව ගලා යයි. ද්‍රව්‍ය ප්‍රතිචක්‍රීයකරණය. ස්වයන්ත ඒකකයකි. පරිසර පද්ධතියක දක්නට ලැබෙන සම්බන්ධතා. ජීවී ජීවී සම්බන්ධතා. උදාහරණ. සතුන් විසින් ශාක ආහාරයට ගැනීම. ඇතැම් විලෝපික සතුන් වෙනත් සතුන් ආහාරයට ගැනීම. ජීවී අජීවී සම්බන්ධතා. ශාක ප්‍රභා සංශ්ලේෂණය සඳහා සූර්ය ශක්තිය යොදා ගැනීම. ශාක පසෙන් ජලය උරා ගැනීම. ජීවී අජීවී සම්බන්ධතා. ජලය මගින් සිදුවන පාංශු ඛාදනය. සූර්ය තාපය හා ජලය හේතු කොට ගෙන සිදුවන පාෂාණ ජීර්ණය. ශ්‍රී ලංකාවේ පරිසර පද්ධති වර්ගීකරණය. ශ්‍රී ලංකාවේ පරිසර පද්ධතිය ස්වාභාවික පරිසර පද්ධති හා නිර්මිත පරිසර පද්ධති ලෙස කොටස් දෙකකට බෙදිය හැකිය. ස්වාභාවික ජලජ පරිසර. ගංගා, ගන් මෝය, ගංගාශ්‍රිත පරිසර, අභ්‍යන්තර ජලාශ, සාගර, තෙත්බිම් මීට උදාහරණ වේ. ස්වාභාවික භෞතික පරිසර. වනාන්තර, කඳුකර වනාන්තර, වියළි මිශ්‍ර සදාහරිත වනාන්තර, කටු පඳුරු හා ලද කැලෑ, තෘණ බිම්, තෙත පතන බිම්, වියළි පතන බිම්, දමන තලාව මීට උදාහරණ වේ.